Yo, it's Shehan here. Welcome back to channel. දැන් ඇවිල්ලා තියෙන්නේ Auckland City එකට පොඩි වටයක් දාන්න ආවා. චරිනුත් එක්ක චරිනුත් ඉන්නවා. ඉතින් අපි ඉස්සරහට ගිහින් බලමු කොහොමද කියලා. channel එක set වෙලා ඉන්න. channel එක subscribe කරන්න. අපි යන් ඉස්සරහට. Forest street pad දාලා තියෙන්නේ. අර පැත්තෙන් සිටි එක පේනවා.
ඉතින් ඔහොම තමයි අද වීඩියෝ එක. මම හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් වීඩියෝ හොඳ නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, channel එක subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ ඉක්මනට සෙට් වෙමු. See you soon guys.